දරුවන් ලෝකය හඳුනාගන්නේ ඇස් වලින් පමණක් නෙවෙයි. අතින්, කනෙන් සහ විශේෂයෙන් පාදයෙන් ලැබෙන හැඟීම් හරහායි. ඒක උදව් කරන විශේෂ ක්‍රමයක් තමයි සෙන්සරි වෝකින් පාත්වේ. සෙන්සරි වෝකින් පාත්වේ කියන්නේ දරුවන් පා වහන් නොමැතිව විවිධ මුදු, කටුක, සීතල, උණුසුම්, එවැගේම ගැටිති සහිත සහ ස්වභාවික මතු පිටවල ඇවිදමින් එමගින් දරුවන්ගේ පාදවල ඇති සෙන්සරි රිසෙප්ටර්ස් උද්දීපනය කර එම පණිවිඩ ස්නායු මාර්ග හරහා මොළයට යවන විද්‍යාත්මක ප්‍රතිකාර ක්‍රමයක්. දරුවා විවිධ මතු පිටවල ගමන් කරන විට ස්පර්ශය, පීඩනය, සමතුලිතතාවය, ඒ වගේම ශරීර ස්ථාන හැඟීම, එහෙමත් නැත්නම් බොඩි අවෙයානස් කියන මේ හැඟීම් සියල්ලම මොළයට ගමන් කිරීම සිදු වෙනවා. එම නිසා මේ ඇක්ටිවිටි එක බ්‍රේන් ඩිවලොප්මන්ටල් ඇක්ටිවිටි එකක් ලෙසත් හඳුන්වන්න පුළුවන්. අපේ සෙන්සරි වෝකින් පාත්වේ එකේ භාවිතා කරන මතු පිට ඉතා මෘදු ස්පර්ශය දරුවාට හඳුන්වා දීමට සිල්ක් ෆැබ්‍රික්, මෘදු සහ ගැලපෙන පීඩනය දරුවාට ලබා දීමට ස්පොන්ජ්, ස්වභාවික පාද සංවේදනය වැඩි කිරීමට සෑන්ඩ්, පිටත පරිසර අත්දැකීම ලබා දීමට ග්‍රාස් කාපට්, පාද ස්නායු උත්තේජනය කිරීමට රබර් කාපට්, බැලන්ස් සහ මසල් ඇක්ටිවේෂන් වැඩි කිරීමට සොෆ්ට් ස්ටෝන්ස්, ඩීප් සෙන්සරි එහෙමත් නැත්නම් ගැඹුරු සංවේදන ලබා දීමට රෆ් ස්ටෝන්ස්. මෙම සෙන්සරි වෝකින් පාත්වේ විශේෂයෙන් උපකාරී වන්නේ ඩිවලොප්මන්ටල් ඩිලේ ඇති දරුවන්ට, සෙරිබ්‍රල් පෝල්සි දරුවන්ට, බැලන්ස් ඩිෆිකල්ටීස් ඇති දරුවන්ට, ඒ වගේම වෝකින් ඩිලේ ඇති දරුවන්ට සහ විශේෂයෙන්ම සෙන්සරි එහෙමත් නැත්නම් සංවේදන ගැටලු ඇති දරුවන්ට. දරුවන්ගේ පාදය මොළයට සම්බන්ධ වෙන දොරටුවක් වගේ. ඉතින් ඔවුන්ට ලෝකය දැනෙන්න ඉඩ දෙමු, ඔවුන්ගේ අනාගතය ශක්තිමත් කරමු. ඉතින් ඔබේ දරුවාටත් මෙවැනි අවශ්‍යතාවයක් ඇත්නම් අදම කතා කරන්න ඇක්ටිව් ප්ලස් පීඩියාට්‍රික් ෆිසියෝതെරපි සෙන්ටර්. දෙපා වාරු නැති දරුවන්ට පණ දෙන ප්‍රතිකාර මහගෙදර. Active plus paediatric physiotherapy and rehabilitation centre Horana. 034 221 78 50.